ඉතින් අදත් ඔයාලා මේක තුල ඉන්නේ IJSL YouTube channel එකෙන් අරන් ඇවිල්ලා තියෙන unboxing and review video එකක් එක්ක. ඉතින් අද tripod එකක් unboxing කරන්න යන්නේ. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලන්න. ඔයාලත් අලුතෙන් tripod එකක් ගන්න ඉන්නවා නම් මේක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට මේ tripod එක ගන්න ඕන. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු මොකක්ද මේ tripod එක කියලා. ඉතින් WT-330A කියන tripod එක තමයි මම ඔයාලා මෙන්න මේ විදිහට unboxing එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බැලූ බැල්මට නම් තාම මේකේ සවිශක්තිමත් බවක් ඔයාලට තේරෙන්නේ නෑ. අපි අන්බොක්ස් කරලා වීඩියෝ එක බලමු මොන වගේ ට්‍රයිපෝඩ් එකක්ද කියලා. ඉතින් මේ ට්‍රයිපෝඩ් එකේ බර ඇවිල්ලා ග්‍රෑම් 730ක් විතර වෙනවා. ඉතින් ඔයාලට ලේසියෙන්ම කිලෝග්‍රෑම් එකකට ආසන්න එහෙම නැත්නම් ග්‍රෑම් 750ක් වගේ තමයි මේකේ සම්පූර්ණ බර වෙන්නේ. ඉතින් මේකත් එක්ක අපිට කේසින් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි කේසින් එක ඕපන් කරගෙන බලමු මේකත් එක්ක අපිට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් මට ෆෝන් හෝල්ඩර් එකක් හම්බුණා. ඉතින් අපේ ෆෝන් එක ගහ ගන්න වගේ දේවල් වලට ඒක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේකත් එක්ක කේසින් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කේසින් එක නම් එච්චරම හයිය නෑ. ඉතින් මේකේ මෙන්න මේ උඩ බාහුව ගත්තොත් ඊටමත් ශක්තිමත් විදියට මෙයාලා මේක නිර්මාණය කරලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ බාහුවත් ඇවිල්ලා ගොඩක් ශක්තිමත්. ඊට අමතරව මේකේ සම්පූර්ණ උස ඇවිල්ලා මිලිමීටර 1345ක් එහෙම නැත්නම් සෙන්ටිමීටර 134.5ක් වගේ දිගකට අපිට ෆොටෝස් කැප්චර් කරගන්න පුළුවන් උපරිම උසක් මේකේ තියෙනවා. ඉතින් මේකේ සම්පූර්ණයෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ එක පාටක් විතරයි. ඉතින් මේකේ වෙන කලර්ස් නෑ. එකම පාටකින් ඔයාලට මෙන්න මේ ඇලුමිනියම් කලර් එකකින් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ මැටීරියල් එක ගත්තොත් ඇලුමිනියම් වලින් තමයි මේක සම්පූර්ණයෙන් ඉපදවලා තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් කල් යූස් කරගන්න පුළුවන් වගේ දෙයක් මට මෙතනදී ඔයාලට කියන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ ට්‍රයිපෝඩ් එක ගොඩක් කල් යූස් කරගන්න පුළුවන්. ඒකට එක හේතුවක් තමයි මෙන්න මේ තියෙන ඇලුමිනියම් මෙටල් එකෙන් හදලා තියෙන මෙන්න මේ බාහුව තුන ගොඩක්ම ශක්තිමත් විදිහට තමයි මෙයාලා මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මෙන්න මේකේ උඩ ඔයාලට පේනවා ඇති මෙන්න මේ ලොක් එක අරින්න පුළුවන්. ලොක් එක අරලා ඒ කොටස වෙනම අපිට වෙන් කරගන්න පුළුවන්. ඒ වෙන් කරගෙන ඉවරලා මේ අපිට ඕන නම් ඒකේ ලොක් එක දාගෙන අපිට ෆෝන් හෝල්ඩර් එක ඒකට සෙට් කරලා ඉවරලා ආපහු මේකට ජොයින් කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේක ලේසියෙන්ම ගලව ගන්න පුළුවන් වෙන විදිහට තමයි අපිට මෙන්න මේක හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ කැමරා එකක් වගේම ෆෝන් එකේ හෝල්ඩර් එකටත් අපිට ෆෝන් හෝල්ඩර් එකක් ඇවිල්ලා තියෙනවා. ඊටත් අමතරව ඔයගොල්ලෝ පේනවා දකුණු පැත්තෙන් මේකේ තියෙන පොඩි බල්බ් එකක්. ඉතින් මේ බල්බ් එකෙන් ඔයාලට සම්පූර්ණයෙන් ඔයාලා ෆොටෝ ගන්න තැන ගොඩක් සමතලාද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන ඇඳ මගින් මේක තද කර ගන්න පුළුවන්. සිරස්ස අපිට කරකව ගන්න පුළුවන් වෙන විදියට. ඉතින් මෙතනින් මේ ස්ලෝ මෝෂන් ෆොටෝස් වගේ දේවල් ගන්නවා නම් මෙතනදී මෙන්න මේ බාහුව අපිට උස්සන්න පුළුවන් මේ විදියට. ඔයාලට පේනවා ඇති මේක ඉතා සියුම්ම තමයි ඉස්සෙන්නේ. ඉතින් මෙතන මේ තියෙන නට් තද කරගත්තට පස්සේ මේක සියුම් ප්‍රමාණයත් අපිට කැමති විදිහකට හදා ගන්න පුළුවන්. ඉතින් මේ බාහුවත් ඒ විදිහටම තමයි වැඩ කරන්නේ. මේක අංශයක 360ක් දක්වා කරකව ගන්න පුළුවන් හැකියාවකුත් අපිට තියෙනවා. ඉතින් අංශක 360ක් දක්වා මෙන්න මේ තියෙන බාහුවෙන් අපිට මේක සම්පූර්ණයෙන් වටේ රවුමක් එහෙම නැත්නම් අපිට ස්ලෝ මෝෂන් ෆොටෝස් ගන්නවා වගේ නම් මේක ගොඩක් දුරට ඕනි වෙනවා. ඉතින් ස්ලෝ මෝෂන් වීඩියෝස් ඔයාලට ගන්න ඕන නම් මේ ට්‍රයිපෝඩ් එකෙන් ඉතාමත් හොඳ ස්ලෝ මෝෂන් වීඩියෝස් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේකේ මෙන්න මේ දකින්න ඇති ඔයගොල්ලෝ මේ බින්දුවක් තියෙනවා. ඉතින් වතුර බින්දුවක් වගේ මේක මේ මැද්දට ආවට පස්සේ තමයි මේක සම්පූර්ණයෙන් සමතලා තැනක තියෙනවා කියලා අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ට්‍රයිපෝඩ් එක මේ විදිහට තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක උඩ කොටස ගත්තොත් ඔයාලට පේනවා ඇති ගොඩක්ම ශක්තිමත් විදිහට තමයි මෙයාලා මේක නිර්මාණය කරලා තියෙන්නේ.
ඉතින් මේගේ සම්පූර්ණ දෙක මං ඔයාලට කිව්ව විදිහට මීටර 1.3ක් 1.4ක් වගේ ප්‍රමාණයක් තමයි මේකේ සම්පූර්ණයෙන් මීටර වලින් දිග වෙන්නේ. ඉතින් මේ පරාසය තුළදී ඔයාලට ඕන ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ ට්‍රයිපොඩ් එක ගැන තමයි ඔයාලට අද අරන් ඉන්න ඕනේ. ඉතින් අපි තවත් දවසක හම්බ වෙමු. ඊට කලින් කියන්න ඕනේ අපේ IJSL page එක තියෙනවා Facebook. ඒක ඔයාලට like කරලා set වෙන්න පුළුවන්. ඉතින් අලුත්ම තාක්ෂණික දේවල් වල අප්ඩේට්ස් වගේ දේවල් අපි IJSL page එකෙන් දෙනවා. ඊට අමතරව අපේ Facebook එකේ තාක්ෂණික ලෝකය කියලා group එකක් තියෙනවා. මේ සියලුම pages groups වලට අදාළ links මම description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් ඒවලට join වෙන්න පුළුවන්. ඊට අමතරව අපි Instagram ඉන්නේ. ඉතින් ඔයාලට Instagram follow කරන්නත් පුළුවන්. ඊටත් අමතරව Twitter follow කරන්නත් පුළුවන්. ඉතින් අපි තවත් මේ වගේම තාක්ෂණික වීඩියෝ එකක් එක්ක ඉක්මනටම හම්බ වෙමු.